දවසක්. අපිව බලන් ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් අදත් අපේ නිවාඩු දවසේ අපි හිතුවා අපේ වාහනේ හොදගත්තොත් හොඳයි කියලා. එහෙනම් මෙන්න අපිත් එක්ක. දැන් ඔන්න අපි මැෂින් එකට කියලා තියෙන්නේ 洗車の準備ができるまでしばらくそのまま ඉස්සරහ වාහනේ ගියා ゆっくりと前進してくださいයන්න කියලා මෙන්න මේ විදිහට මේක ඉස්සරහට යන්න තියෙන්නේ අතන තියෙන green color light එක කියන්නේ අපිට තව ඉස්සරහට එන්න පුළුවන් කියලා අන්න දැන් red වැටුණා ඒ කියන්නේ අතනින් එහාට යන්න බෑ මේක තන තමයි හරි තැන මෙතන wash කරන්න තියෙනවා දෙපැත්තෙන් wash වෙනවා හේදෙනවා ඔන්න ඔය විදිහට ඔන්න ඔය විදිහට වතුර පාරක් එනවා
අනිවාර්යයෙන්ම ලේසියෙන් හොද ගන්න පුළුවන්. ඉතින් ඔටෝම හේදෙන හින්දා අපිට ඉතින් ඊට පස්සේ අපි හදාගෙන පොලිෂ් කරගන්න ටික කරගන්න තමයි තියෙන්නේ. හොඳට හේදෙන හින්දා. මොන දැන් මෙන්න මේ විදිහට වතුර ටික දැන් හේදිලා ඉවරයි. මෙන්න මේ විදිහට වතුර ටික දැන් ඔක්කොම අයින් වෙනවා. මේ සේරම උඩට ඇදලා ගන්නවා. මේකේ වැකියුම් එකක් වගේ තියෙන්නේ. අන්න දැන් අපිට ග්‍රීන් ලයිට් එක වැටුණා. දැන් අපිට යන්න පුළුවන්. හේදිලත් ඉවරයි. ETC カードが挿入 එහෙනම් අපි දැන් වාහනේ පියදාන්න පටන් ගමුනේ. මේකට නම් සෑහෙන වෙලාවක් යනවා. මෙන්න මේ තවන් එකයි. කාපට් එක මෙන්න මේ විදිහට මේ හොද ගන්න හදන්නේ. කාපට් එකත් හොදගෙන මේ යන්න පුළුවන් මෙතන. හැබැයි කල්ලි ගන්නේ නැහැ මේ මැෂින් එකේ. හේදිලා යටට එනවා. ඒක මේ විදිහට ඕෆ් කරනවා. එතකොට මෙතන මේ වතුර පාරක් මෙතන මේ එන්නේ.
සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට දැන් කාපට් එක මේක හේදිලා. පොඩ්ඩක් මේක මේ කාපට් එක මේ වතුර බේරෙන්න මෙන්න මෙතනින් තිබ්බා. එතකොට ලේසි අපිට පොඩ්ඩක් පියදාගෙන යන්න පුළුවන් ඊට පස්සේ. මේ විදිහට මේ දීලා තියෙන්නේ අපිට ග්ලාස් එක ෂයින් වෙන්න මැද ගන්න බොටල් එක. මේකෙන් අපිට හොඳට ග්ලාස් එක ෂයින් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට දීලා තියෙනවා ටයර් එක පොලිෂ් කරගන්න වැක්ස් එකක්. ඒ වගේම මේක තමයි ඒ වැක්ස් එකට භාවිතා කරන බ්‍රෂ් එක. අපි දැන් අපේ මේ ටික අරගෙන පොලිෂ් කරගන්න යමු. ටයර් ටික පොලිෂ් කරගමු මෙන්න මේ විදිහට දාලා. අපි දැන් කාර් එක හොදලා පොලිෂ් කරලා ඔක්කොම කරලා ඉවරයි. දැන් මේ අපි දීපු බඩු ටික රිටර්න් කරන්නයි යන්නේ. එහෙනම් මේ ගිහින් ඉලෙමු. අලුත් වීඩියෝ එකක් ගෙනාවා. මොකද ජපානයේ ඉන්න අය නම් ගොඩක් මේ ගැන දන්නවා. වාහන සෝදන විදිහේ ඉතින් ලංකාවේ ඉන්න අය ගැන ඉතින් ලංකාවේ ඉන්න අයට මේක අලුත් අත්දැකීමක් හින්දා අපි ඔයාලට මේ අත්දැකීම අරන් ආවා. ඉතින් අපි ආයෙත් දවසක ඔයාලව හම්බෙන්න එන්නම්. අපේ වීඩියෝ එක subscribe කරන්න, channel එක subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් යාළුවා අතට share කරන්න. ආයෙ දවසක අලුත් experience එකක් අරගෙන ඔයාලව හම්බෙන්න එන්න. එතකන් ඔයාලට සුබ දවසක්.